අයිබෝන් කියල පිළිගන්නවා නීමන YouTube චැනල් එකට චැනල් එකත් එක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. ඔය channel එකට ලොත් නම් channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එතකොට දවස් 9කට 10කට විතර පස්සේ තමයි මම අද වීඩියෝ එකක් ගේන්නේ. දැන් මේක earn e-money නේ. එතකොට මගේ channel එකේ binary සම්බන්ධ වීඩියෝස් තමයි ගොඩක්ම තියෙන්නේ. දැන් මම ඉස්සරහට export option ගැන ආයේ binary ගැන එහෙම ගේනවා. දැන් අද ඉඳන් වීඩියෝ සීරීස් එකක් එනවා. දැන් ලංකාවේ දැනට අවුරුදු 5-6ක වගේ ඉඳන් නෙමෙයි eBay selling කියන එක පටන් ගත්තේ. මම අද ඔයාලට කියලා දෙනවා. ඔයාලා thumbnail එකේ දැක්ක විදිහට වැඩිපුරම US buyers ලා වැඩිපුරම interesting products මොනවාද අපි කොහොමද ඒක AliExpress එකකින් හොයාගන්නේ කියන එක තමයි අද පළවෙනි එපිසෝඩ් එක විදිහට ඔයාලට කියලා දෙන්නේ. ඉතින් channel එක subscribe කරලා දිගටම channel එකට එකතු වෙලා ඉන්න. මේ හැමදේම ඔයාලට totally free තමයි කියලා දෙන්නේ. right වැඩි කතා ඕනේ අපි කෙලින්ම යන් අද වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් playlist එකක් තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. channel about එකක් තියෙනවා. අපේ Facebook page එක සහ අපේ Telegram group එක තියෙනවා. join වෙලා ඉන්න. right මම යනවා කෙලින්ම මේ විදිහට AliExpress එකට. මෙතන AliExpress interface එක ඉතින් ගොඩක් අය දන්නවා ඇති. right ඊට පස්සේ ඉස්සෙල්ලාම ඔයාලා මෙතනින් country එක වෙනස් කරගන්න United States දාලා මෙතන language එක හරි මම මෙතන නිකන් මේ ප්‍රාන්තයක් මෙයාලා අහන්නේ ඇරිසෝනා කියලා දාලා මෙහෙම නිකන් දාන්න. currency එක USD save කරා. right දැන් අපි බලමු ඉස්සල්ලාම US buyers ලා වැඩිපුරම interest වෙන item එකක් අපි කොහොමද හොයාගන්නේ කියලා. ඒක තමයි අද මාතෘකාව. දැන් මෙහෙම AliExpress එකට ගියාම මේ විදිහට categories ගොඩාක් තියෙනවා. දැන් ගොඩක් අය කරන ලංකාවේ ඉස්සල්ලාම beginner කෙනෙක් කරන category එකක් තමයි මේ home and garden. එතකොට ගොඩක් ප්‍රසිද්ධයි මේ toys kids කියන දේවල්. right මම අද example එකක් විදිහට මේ toys කෙනෙක් ගන්නවා. toys and hobbies click කරාට පස්සේ මේ විදිහට items set එකක් එනවා. ඊට පස්සේ මෙතනින් අපිට short කරගන්න පුළුවන් වැඩිම හොඳටම feedback තියෙන එකට tick එක දාන්න. ඊළඟට order වලින් short කරගන්න. right ඊට පස්සේ මේ toys and hobbies යටතේ ඔයාලට කරන්න පුළුවන් categories තමයි මේ තියෙන්නේ. මම මෙතන categories අපි හිතමු 25ක් විතර තියෙනවා. එතකොට මම මෙතනින් සාමාන්‍යයෙන් තෝරගන්න කැමති මේ remote control toys කියන එක වගේ මම select කරගන්නවා. right ඒකෙත් මම මේ orders කියන එකට දාලා star mark එක දාලා මේ filter කරගන්නවා. ඊට පස්සේ බලමු මොකක් හරි item එකක් අපි දැන් මම අද හොඳ item එකක් තමයි ඔයාලට කියලා දෙන්නේ. ඒ කියන්නේ වෙරෝ මුකුත් නැතුව එහෙම ඔයාලට item එක set කරනවා. ඔයාලට list කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. right මෙන්න මේ drone එක මාළු tab එකකින් open කරගත්තා. ඊට පස්සේ බලන්න මෙයාගේ followers ලා මෙච්චරක් ඉන්නවා. 1,80,596ක් ඉන්නවා followers ලා. එතකොට මෙතනින් store එක පටන් ගන්න තියෙන 2016 මාර්තු 31 communication එක shipping speed item describe එක ඔක්කොම කොළ පාට above average 4.8 තියෙන්නේ. මෙච්චර order සංඛ්‍යාවක් කරලා තියෙනවා. මෙච්චර reviews තියෙනවා 4.7 තියෙනවා reviews. free shipping තියෙන්නේ. එතකොට මේ තව shipping වල අපි බලමු මේ ප්‍රශ්නයක් නැහැ. හොඳ item එකක්. specification බලමු. මම තාම හරියට ඔයාලට වැඩි කියා දීලා නැහැ. දැන් මේ item එක අපි බලන්න ඕන දේ තමයි මේ ඔයාලට පෙන්නන්නේ. custom reviews ගන්න. custom reviews ගිහිල්ලා only from your country කියන එකට මෙතනට tick එකක් දාගන්න. ඊට පස්සේ මෙතන එනවා තනිකර US buyers ලා මොනවද අරගෙන තියෙන්නේ කියලා. right මේ පළවෙනි කෙනාගේ user name එක ඔයාලට පේනවා. right click කරලා අලුත් tab එකක් open කරගන්න. දෙවෙනි කෙනා right click කරා අලුත් tab එකක් open කරා. තුන්වෙනි කෙනා right click කරා අලුත් tab එකක් open කරා.
හතරවෙනි කෙනා right click කරලා අලුත් tab එකක් open කරා. right. 4 දෙනෙක් දැනට මම ගන්නවා. right. ඊට පස්සේ යාලගේ feedback profile එකට යනවා. right. මෙයා අරගෙන තියෙන drone එකක් විතරයි. right. එතකොට අපිට මෙයාව ගන්න බෑ. right. මම මෙයාගේ අනිත් එක්කෙනාගේ යනවා. මෙන්න බලන්න US buyers ලා interest වෙන item අපි හිතන්නේ නැති සමහරක් item තියෙනවා. බලමු. පිනිකම් බලමු. US buyers ලා interest in item. මේ කෑලි පහක් ගිහින් තියෙන එක මොකක්ද කියලා බලමු. මේ බලන්න මේ. එයා 2019 මේ 22 මේවා ටික තියෙනවා හොඳටම. මෙන්න මේ US buyers ලා interest in item. මේක මේ මොකක්ද කියලා හිතා ගන්න බෑ. මේක මේ fiber clever middle high මේ tool එකක් නේ. right. right ඊටසේ එතන ආයි feedback එක click කරලා මෙන්න only from your country tick එක දාන්න. එතකොට මේ item එක US කෙනෙක් තමයි අරගෙන තියෙන්නේ. right. අපි තව කෙනෙක්ගේ feedback profile එකට ගිහිල්ලා බලමු මෙයා මොකක්ද අරන් තියෙන්නේ කියලා item එක. right මේ අපි හිතන්නේ නැති item මේ. අපි හැමෝම toys නේ දාන්නේ. ඒතර toys උනාට මේ බලන්න මේ toys category එකෙන් තමයි මෙයා filter වෙලා එන්නේ. මේ US buyers ලා interest in item මෙවුවා. ඊළඟට අපි මෙයාගෙත් නැහැ. එතකොට ඔය විදිහට තමයි US buyer කෙනෙක් interest in item මොනවද කියලා අපි හොයාගන්නේ. මම ඉස්සරහට කියලා දෙන්නම් trending products හොයන විදිහ, eBay එකේ list කරන්නේ කොහොමද, suspend වෙන්නේ නැතුව ඉන්නේ කොහොමද, sale හදාගන්නේ කොහොමද, ඒ හැමදේම කියලා දෙන. ඊළඟට කොණ්ඩ පොලිවල් products හොයන්න තමයි ඉගෙන ගන්න ඕනේ. දැන් අද තමයි මේක තමයි පළවෙනි method එක products හොයන. right මම ආයෙ දැන් බලමු මොකක් හරි item එකක් ආයෙ මෙන්න මේක බලමු. reviews 655 orders 2028ක් තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් ෆිල්ටර් කරගන්නවා. ෆිල්ටර් කරගෙන අපි බලමු එක්කෙනෙක් දෙන්නෙක් ඕපන් කරගෙන මොකක්ද වෙන්නේ කියලා. ඊට පස්සේ බලමු මෙයා අගෝස්තු මාසෙ මොනවාම හරි අරගෙන try කරලා තියෙනවා. මෙන්න මේ ෂැම්පූ එකක් වගේ එකක් මොකක්ද අරගෙනක් තියෙනවා. මේක බලමු. right මේවා මේ auction දාන්න පුළුවන් item. right තව item එකක් බලමු. අගෝස්තු 6 බලමු. item එක remove කරලා තියෙන්නේ මේ AliExpress එකෙන්. මේක බලමු. මේ බොරු නියපොතු pieces 120ක් දෙනවා. මේක superior item එකක් auction දාන්න. මේක මේ superior item එකක් auction දාන්න. 483 නේ. AliExpress standard shipping. මේක 69ක් දැම්මත් 583යි. 630ක් වගේ වෙනවානේ. ඔයගොල්ලෝ මේ හොඳයි මේ auction දාන්න. ඔය වගේ item හොඳයි. මම මේක පොඩ්ඩක් bookmark එකක් දාගන්නවා. right. එතකොට ওই විදිහට තමයි අද වීඩියෝ එක US buyers ලා interesting items හොයාගන්නේ. එක්කෙනෙක්ගේ feedback එකක් පස්සේ හොයාගෙන යන්න. දැන් මම මේක select කරගත්තානේ. right. ඊට පස්සේ මම මෙතන ආයෙ ගිහිල්ලා බලනවා මෙන්න මේ feedback එක පස්සේ මම ගිහිල්ලා බලනවා මොනවද තියෙන්නේ කියලා. අගෝස්තු 8 අරගෙන තියෙනවා මේවා කෙලින්ම අපිට auction දාන්න පුළුවන් චූටි item. superior item මේවා මේ.
රයිට් ඔයාලත් හොයන්න මහන්සි වෙන අයිටම් හොයන්න try කරන්න